iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේන ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ එකක් ගොඩක් අය මේක දන්නවා ඉතින් නමුත් නොදන්නේ ගොඩක් ඉන්නවා ඒ නිසා තමයි මේ වීඩියෝ ගේන්න උනේ ඔයාලා ගොඩක් අය දන්නේ නැති නමුත් නොදන්නේ ගොඩක් ඉන්නවා ඔයාලගේ WhatsApp Messenger නැත්නම් WhatsApp voice message වල WhatsApp voice messages වල ඔයාලට තියෙන new update එකක් තමයි මම ගේන්න හදන්නේ ඔයාලට ලේසි පහසුවෙන් මේක බලාගෙන මේ හැකියාව තියෙනවා ඔයාලගේ WhatsApp voice messages වල මෙන්න මේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා ගොඩක් අය දන්නවා ඇති නමුත් නොදන්න අය ගොඩක් ඉන්නවා ඒ නිසා තමයි මේ වීඩියෝ ගෙනාවේ එහෙනම් අපි ගිහලා බලමු මොකද්ද මේ new update එක කියලා වීඩියෝ කරන කලින් මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න comment කරන්න ඒ වගේම තවත් යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු ඔයාලට මුලින්ම කරන්න තියෙනවා වගේ WhatsApp account එකට යන්න එක ඊට පස්සේ ඔයා ඔන්න මගේ ෆෝන් එකට මේ WhatsApp voice message එකක් යවන්න හදන්නේ ඔන්න මම මෙතන මේ voice recording option එක touch කරලා මෙන්න මෙතන උඩට අදිනවා දැන් lock කරලා තියෙන දැන් recording වෙනවා ඔන්න ඔයාලට ඒක මේ හරහා උඩට ඇදලා recording කරගන්න පුළුවන් මේක කරගන්න ඉස්සෙල්ලා ඔයා මුලින්ම ඔයාගේ WhatsApp account එක අප්ඩේට් කරගන්න ඕන අප්ඩේට් කරලා ඉවර තමයි මේ දේ කරන්න ඕනේ. ඒක තමයි ඔයාලට මේ ඔප්ෂන් එක පෙන්නුම් කරන්නේ. ඔන්න මම දැන් රෙකෝඩ් කරලා ඉවරයි. දැන් මම ඔන්න මේක ඒ ෆෝන් එකට සෙන්ඩ් කරනවා. ඔන්න යාළුවනේ දැන් මේ මැසේජ් එක ගියා. දැන් මම ඔයාලට පෙන්වන්න මේක ප්ලේ කරද්දී කොහොමද මේක වෙන්නේ කියලා. ඔන්න මම ප්ලේ කරා. ඔයාලා බලන්න මේ ස්පීඩ් එක දැන් තියෙන normal ස්පීඩ් එකේ ඊට පස්සේ මම දැන් බෙන්නන්න මෙතන මේ ටච් කරලා මේක ස්පීඩ් එක අපිට වැඩි කරගැනීමේ හැකියාව දෙනවා. එතකොට මේක voice message එකේ ස්පීඩ් එක අපිට වැඩි කරලා යවන්න පුළුවන් මේ කැමරා. ඔයාලට ලේසියෙන් පස්සේ මේක කරන්න පුළුවන්. එයාගේ ෆෝන් එක දැන් ඔයාලට මම මේ ෆෝන් එකට ගිහලා පෙන්නන්නම්. ඒ ස්පීඩ් වැඩි වෙලා තමයි පෙන්නන්නේ. දැන් මේකේ මම voice message එකේ ස්පීඩ් එක දෙක දාලා තියෙන්නේ. අපි ඒ ෆෝන් එකට ගිහලා බලමු මේකේ ස්පීඩ් එක කොහොම වේද කියලා. ඔන්න මම මේ ෆෝන් එකට දැන් යනවා. දැන් ඔන්න මම මේක ප්ලේ කරනවා බලමු ප්ලේ කරලා අපි ඔන්න දැන් ඔයාලට පේන ස්පීඩ් එක විතර දෙක පේන්නේ ස්පීඩ් එක විතර අඩු කරලා ඔන්න දැන් ඔයාලට පේන ස්පීඩ් එක මට අඩු කරලා ඇසීමට පුළුවන් ඒ වගේම ආපු ස්පීඩ් එක ආවොත් ඔන්න ස්පීඩ් එක තමයි ඒවල තිබුණේ වැඩි කරලා එවන්න පුළුවන් එතකොට මෙතන අපිට අවශ්‍යතාවය හින්දා අඩු කරලා අපිට බලාගැනීමේ ඇසීමේ හැකියාව තියෙනවා ඔන්න මම අඩු කරලා දැම්මා ඔන්න දැන් වැඩි කරා ඔන්න ඔය ක්‍රමයේ හරහා අපිට මේකේ voice message එකක් එවනවා නම් කාටවත් හොයන්න බැරි වෙන්නේ මේක ස්පීඩ් වැඩි කරලා එවුවා නම් අපිට ඒක කිසිම කෙනෙකුට දැනගැනීමේ හැකියාවක් නැහැ ඒක නැවත අපි අහනකොට අපි දන්න නිසා අපිට මෙතන මේක voice message ස්පීඩ් එක අඩු කරලා ඇසීමේ හැකියාව තියෙනවා මම හිතනවා ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා නොතේරෙන දෙයක් තියෙනවා නම් ඔයා නැවත අහන්න මම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මම කියන්නම් මේක ලේසියෙන් පහසුවෙන් ඔයාලට කරගෙන මේ හැකියාව දෙනවා ඔයාලගේ voice speed එක අඩු වැඩි කරලා මේ කැමරා ඔයාලට voice message එකක් යොමු කිරීමේ හැකියාව තියෙනවා වීඩියෝ එක හොඳ නම් like කරන්න කමෙන්ට් කරන්න ඒ වගේම තවත් බලන්න share කරන්න අමතක කරන්න එපා ඒ වගේම මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න යාළුවනේ එහෙනම් පිළිෙන්නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා